Hai, halo Niko, di tinggal ada. Oni tinggal ada mangal ada orang ngave, gamai rasa ada ambek karya kadagan Niko home di kira kian. Nang itu ngapi amu di video ya kita. Mama itu naran tienn ma, pahunu amra cream ada siya. Kualo godaok ini dicuci abe hema ganne pa, sama manetika kamu abe ganna. Ini langgatam manggatta makeuter sudu segini cream makasiya panah. Ini langgatam mama ragan nama, unu atura adukop peyak. Meten di unu atura ganne heitu mukadhi kela mama video kadhi warate kian nang. Ilang ada manggatta, abel teh hendak, evagemu uluhal teh hendak utara gatta. Ilang ada orang tenona ratulunu hari ganne himanatam bilunu bagya kapala ganne. Metenya sudulunu big paha kagai pramanya mantar laranti enama. Ilang ada mama miris kudu teh hendi deka gatta, gambiris teh hendi bagya. Kaha kudu teh hendi kalak, kalu kudu teh hendi deka. Ilan manggata kurundu tikakui enesa leda paha kiterai karambu nedi. Inan de wakaldo rampa kare pencaganna. Dan ngapi balamu kohomada game rasada rasma rasa ambakaria kadagani kiera. Oni ting adat mamenda wagema wala gi pahasu wenwen napi doona kene drawe premanian nekema mewi dihere dalatena ma. Deng api balamu kohomada me ambakari hadagani kela. Metin di bang ambadike idatu iden noni hinda tika kelopo bajene karantene wala da puluan nang me di bajene agana. Godak mohon medi baju ini ku yana puluan nang aku godak mohon dai, dan mama make deh tel tika dagatta, itu asih dan tel tika ratenu kota, mulai mama abadika dagan na, awal deh penuh aja dan mama telai baju dia repu puran ama, evi dia tuh tika rau kapadika baju ini dengna. Ilang tapi ada kapal gatte luno di kedagan nama. Metin dia golor atau luno hari biluno hari dan peluang. Ilang ada karpet jadi ke rampe di kedagan nama terada. Dada di kerapa dina ringan. Godak kaya kord makalin sudulono dan nih eking. Sudulunu bedilah wedwela pada titik katya kena puluang. Ekanisa sudulunu mulim mudahnya ane pa. Mulim mudulunu rampe karpin jadi ke dalam ini ke tele. Mereka temperadu ane dahana. Orang dah ngapai sudulun tikai ulu hal tikai dagan no. Hebat ke dalam tele ini de badan nariinna. Ketanama tiara tiara nih pa, ikat dalah hem mama, wala nitter ikat kuru kan? Itu katanya komedi ke hondar badin nih. Hama tele badin narinna. Kuat mevila ke hondar sunda kenama ti rampe hama tele badin di. Yang api sini tiket ketukaragan no, godak kayak balon aja muka tuh telinga kita masih sini ketukaragat tiket lah, muka tuh godak deh na, sini dana yang bakar ya khada di, hodah hadil anti meter, mihem dana he itu tamai, mihem sini tiket dal api hadagat tahama, ambek kali bal tuh honda tuh sini tiket alda nama, penjaga tiya,
අපි සීනි වෙනම හොද්දට දාන්න ගියාම වෙන්නේ හොදි එක විතරක් අර පැනරහගා තියෙනවා අඹ කෑලි වලට අල්ලන්නේ අඹ කෑලි අර අඹුරු රසටම තියෙනවා ඒක නිසා තමයි අපි මෙහෙ මෙතෙන්දි තෙලටම සීනි දාගන්නේ අනික මෙතන මෙහෙම කරන එකේ විශේෂත්වය තමයි අපිට ලස්සන රන්වන් පාටකුත් එනවා අඹ වලට උනත් මෙහෙම සීනි ටික වේලාසන දාගන්නවයි ඔයාලට පේනවා ඇති සීනි හැම අර අපි අර කැරමල් කරනවා වගේම තෙලේ රත් වෙලා හිමින්ට එක පාට වෙනස් වෙනවා ඔන්න සීනි ටික දැම්මට පස්සේ ටිකක් ඌරු ගන්න මොකද සීනි නිසා ගල් ගැහෙනවා මේවා ඊළඟට කහ ටිකක් දාගන්න මේකටම කහ දාලා කලවම් කරන්න කහ තෙලට දාන එකේ විශේෂත්වය තමයි ලස්සන අමුතු රන්වන් පැහැයක් එනවා එහෙම නැත්නම් ඔයාලට පුළුවන් කහ ඉලුණුයි දෙක අඹයකට දාලම ටිකක් අඹයක අත ගා ගන්න. එතකොට මෙතනට කහ දාන්න ඕන වෙන්නේ නැහැ. ඊළඟට මිරිස් කුට්ටිකත් අපි තෙලට දා ගන්නවා. නාල කලවම් කර ගන්න. ඊට පස්සේ අපි කළු කුට්ටියක් දා ගන්නවා. ගම්බිරිස් ටිකයි. ඔයාලට කළු කුඩු නැත්නම් 3-5 ටිකක් බදලා දාගන්න. කළු කුඩු වේලාසන දාන්නේ මොකද කියලා බලනවා ඇති. ඒත් මේ අඹ එකේ පාට ගන්න ඕනේ හිඳයි. හොඳට අඹ කෑලි වලට රස අල්ලන්න ඕනේ හිඳයි. තමයි අපි කළු කුඩුම ගන්නේ. නැත්නම් ඔයාලට පුළුවන් 3-5 ටිකක් චුට්ටක් බදලා දාගන්න. ඔන්න දැන් අපි ඊළඟට උණු වතුර ටික දාලා මේක කලවම් කරගන්නවා. ඔන්න මං ඔයාලට කිව්වනේ උණු වතුර දාන්න හේතුව මං කියන්නම් කියලා. උණු වතුර දාන්න හේතුව තමයි අපි සීනි ටික තෙලට දානවනේ. අන්න එතකොට සීනි තෙලට දාපු හින්දා එල් වතුර දැම්මත් අර සීනි ටික කැටි හිටිනවා. ඒ නිසා තමයි අපි මෙතන උණු වතුර අඩු කෝප්පයක් දාන්නේ. එතකොට සීනි කැටි හිටින්නේ නැතුව දිය වෙනා යනවා. ඔන්න ඉතින් ඔය විදිහට හදාගත්ත ටෙම්පරාදුවට අපි දැන් අඹ ටික එකතු කරගන්න ඕනේ. මම මෙතෙන්දී අඹ ටික එකතු කරගන්න කලින් අඹ එකට ලුණු තේ හැන්දක් දාගෙන තමයි අඹ මේ අඹ ටික ටෙම්පරාදුවට දාගන්නේ. මෙතෙන්දී ඔයාලා ලුණු තේ හැන්ද ටෙම්පරාදුවට දාලා කුරු ගාලා අඹ ටික දැම්මත් ගැල්ලුවක් නැහැ. එනට අපි පොඩ්ඩක් විදිහට අඹ එකට ලුණු ටික දාලා කලවම් කරන් තමයි ටෙම්පරාදුවට එකතු කරගන්නේ. දැන් අපි එක එකතු කරගමු ඒ ටික. එකතු කරලා හොඳට කූරු ගා ගන්න හොඳට කලවම් කර ගන්න ටෙම්පරාදුවත් එක්ක හොඳට මිශ්‍ර වෙන්න බලන්න ඔයාලට පේනවා ඇති ලස්සන පාටක් ඔය තේවල් අර අපි සීනි කර කරගත්ත හේතුවෙනුයි කහ කුඩු තෙලට දාපු වෙනුයි තමයි ඔය වගේ ලස්සන පාටක් එන්නේ අමුතු රන්වන් පැහැයක් තියෙනවා අඹ ටික දැන් අපි ලොකු කෑලි කපා ගත්තට ඔයාලට පේනවා ඇති පොඩි කට් එකක් දාලා තිනවා චුට්ටක් පරලා පරලා ඒ විදිහට ඕගොල්ලෝ දාගන්න දැන් අපි අඹ ටික තැම්බෙන්න හින්දා වතුර අඬු කොප්පයක් විතර දාගන්නවා මොකද හොඳට තැම්බෙන්න ඕනි හින්දා අඹ ටික ඔයාලට පුළුවන් නම් ඔයාලා කැමති නම් පොල් කිරි අඬු කොප්පයක් මේක එකතු කරගන්න ඒ වෙනුවට උකු පොල් කිරි අඬු කොප්පයක් දාලා කිරි වලින්ම තැම්බෙන්න ආරෙන්න. එතකොට හොඳ රසයක් එනවා. මම මෙතන දැම්මේ වතුර විතරයි. කිරි දැම්මේ නැහැ. දැන් ආල්ට පේනවා ඇති හොඳට වතුර ටික පැහෙනවර හොද්ද පැහෙනවා. අඹ වල එහෙමත් පාට වෙනස් වෙලා ඒවත් තැම්බිලා තියෙන්නේ. කොහොම ටික වෙලාවක් ඕක ගින්දරේ මද ගින්දරේම තැම්බෙන්න ආරෙන්න. එතකොට හොඳට ඕක මේ අඹ කෑලි වලට අල්ලලා හොඳට රසයන් අල්ලලා තියෙනවා. ඔන්න දැන් අඹ එක හොඳට පැහිලා හොදි හැම හිඳිර තැඹිලා තියෙන්නේ. මේ වෙලාවේ අපි කල්දමුයි කුරුඳු ටිකයි එනසාල් ටිකයි කොටලා කුඩු කරගෙන ඒ ටික එකතු කරගන්නවා අඹ එකට.
ඒවා අපි අන්තිමේට දාන්නේ අර කලින් දැම්මොත් සුවඳ ටික ටික අඩු වෙනවා. මොකද අපි ඔක තැම්බෙන වෙලාවේ ඇරලා වෙලාවකට අරිනවනේ සැරින් සැරේ. ඒකෙන් ওই ටික තැම්බිලා යනවා. මේ සුවඳ යන මහකට. ඒක නිසා අපි අන්තිමේටම තමයි ඒ ටික දාගන්නේ. දැන් ඔහොම දාලා හොඳට කලවම් කරගන්න. දැන් ඉතින් අවසානයේ අපි චුට්ටක් තවත් රස වෙන්න බද්ද තුන පහ ටිකක් අරගෙන ඒක කබලෙ බෙදලා මේකට දාගන්නම්. මම මෙතන ගත්තේ තුන පහ තේ හැඳි භාගයක් විතර චුට්ටය ගත්තේ. ඒ ටික අරගෙන බෙදලා දාගන්නවා. දාලා හොඳට කලවම් කරගන්නවා. බෙද ගන්නවා කියන්නේ තෙලේ දාලා බදිනා නෙවෙයි, නිකන් කබලෙ ටිකක් රත් කරගන්නවා විතරයි. අත් කරගෙන මේකට එකතු කරගන්නවා. ඔයාලට පේනවා ඇති දැන් ලස්සන පාටක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම තමයි රසත්. ඊළඟට ඔයගොල්ලෝ මේක මැටි භාජනයක තියලා තියාගන්න. මොකද ඇල්මිනියම් භාජනවල තියන්න හොඳ නැහැ කියලා කියනවා අම්බ. ඒ නිසා ඔයගොල්ලෝ මැටි භාජනයකම තියලා තියන්න. ඉතින් ඔයාලත් අදම මේ විදිහට ඔයාලගේ අම්ම කාරිය හදන්න බලන්න. බලලා රස බලන්නකෝ එතකොට මොන වගේද කියලා. පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් ඉතින් අදට මං ගිහින් එන්නේ. ඔයාලා හැමෝටම සුබ දවසක්.